ඊටු ටික අපි එකක් බලමු. ඊටු ටික homework එකක් විදියට කරන්න. අපි පළවෙනි එක බලමුකෝ. පළවෙනි එකේ තියෙන්නේ a b not a not b. a b not ඒක n වෙනවා. a not b තියෙනවා. එතකොට අපිට තියෙන්නේ a සහ b අපි හිතමු switches දෙකක් කියලා. ඉතින් a ආදාන විදියට ගමු. ඊළඟට a b not තියෙනවා. a not b තියෙනවා. ඒ කියන්නේ not හදාගන්න එපා. not හදාගන්න විදිය දන්නවා. අපි හිතමුකෝ NAND gate එක පාවිච්චි කරනවා කියලා. NAND gate එකෙන් not හදන්නේ කොහොමද? මේ අග්‍ර දෙකම එකකට සම්බන්ධ කරා නම් හරි නේද? ඒතර not වෙනවනේ. නේද? එහෙම නේද අපි කරේ කලින්? ඔව් සර්. හරි. ඉතින් ඒකම කරන්න පුළුවන් මෙතනටත්. b වල not එකත් එහෙමම ගන්න පුළුවන්. එතකොට n එක හදන්නේ කොහොමද? n එක හදන්න නම් NAND දෙකක් ඕන වුණා නේද? NAND දෙකකින් n එක හැදුවේ. මෙහෙමනේ. NAND එක not කරලා. ඒ වගේම තව n එකක් හදා ගන්න ඕන නම් ඒත් මේ වගේම තමයි හදන්න වෙන්නේ. NAND එක not කරලා තමයි n හදන්න වෙන්නේ. ඊළඟට O එක හදන්නේ කොහොමද? ඊළඟට තව තියෙනවා O එක. O එක හදන්න නම් NAND තුනක් ඕන වුණා. මේ තියෙන O එකක්. O එකක් හදන්න NAND තුනක් ඕන වුණා. ඒ හින්දා මම මෙතනින් ගන්නවා NAND තුනක්. එහෙම තමයි අපි O එක හැදුවේ. හරි. දැන් අපිට තියෙනවා n එක තියෙනවා. O එක තියෙනවා. not දෙක තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේක එකතු කරලා circuit එකක් හදන්න. මුලින්ම a and b not. a n වෙනවා b not එකත් එක්ක. a and b not. b not හින්දා තමයි මේ b අනිත් පැත්ත හැරිලා ඉන්නේ මෙතන වයර් එකෙන් කරන්ට් එක එනවනේ. a and b not. දෙවැනි එක a not and b. දෙවැනි එක a not and b. a not and b. දැන් තේරුණාද ඒක a and b not a not and b. ඒක තේරුණාද? මොකද මේ තියෙන AND gate එක. මොකද? ඔව් සර්. හරි. එහෙමනම් ඊළඟට ඕක කරන්න තියෙන්නේ. ඕක කරන්න තියෙන්නේ මේ දෙකම එකකට join කරන එක නෙමෙයි. උඩින් ආවත් පල්ලෙහින් ආවත් ඕ එක දැම්මම හරි. දැන් අපිට බල්බ් එකක් දාලා බලන්න පුළුවන් මේක වැඩ කරනවද කියලා. ඉතින් මේකේ කියන විදිහට අපි දන්නවනේ දැන් අපි ලියාගත්ත මොනවද මේවත් අපි හැදුවානේ K maps උත් හැදුවම අපිට තේරෙනවානේ මේ 1 0 අනිත් පැත්තෙන් තියෙන්නේ 0 1 කියලා. එක්ක 1 0 වෙලාවට 1 දෙන්න ඕන මේ. පළවෙනි එක 1 0 වෙලාවට 1 දෙනවා. දෙවෙනි එක 0 1 වෙලාවට 1 දෙනවා. එතකොට මේ දෙකම බිඳුව වෙලාවට කවුරුත් 1 දෙන්නේ නැහැ. මොකද එහෙම එකක් නැහැ නේ. දෙකම බිඳුව වෙලාවනේ. දෙකම එක වෙලාවටත් කවුරුත් 1 දෙන්නේ. උතර 1 0 වෙලාවටත් 0 1 වෙලාවටත් 1 දෙන ගේට් එකක් ඔය විදිහට හදා ගන්න පුළුවන්. හැබැයි මේකේ තව චුට්ටක් පොඩි කරන්න පුළුවන්. පුංචි කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකම අරගෙන කොපි කරලා paste කරොත් චුට්ටක් උඩට කරලා paste කරමු. හරි. paste කරොත් මේ දැන් මෙතන තියෙන්නේ not එකක් නේද? මේ තියෙන්නේ. මේ මම round කරලා පෙන්නන්නේ not එකක් නේද? බලන්න. මේ තියෙන්නේ not gate එකක් නේද? නදුන් දෙකම එකතු වෙලා අනිත් පැත්තට යනවා. හරි. මෙතන තියෙන්නේ not gate එකක් නේද? ආයිත්. ඔව් සර්. ඔව් not එකක් not වෙද්දී අපිට ඒක අයින් කරලා දාන්න පුළුවන් නේද? මොකද not එකක් not වෙනවා කියන්නේ තිබ්බ එකමයි. එහෙමනම් අපිට කරන්න පුළුවන් පුංචි දෙයක් මේක තව කෙටි කරන්න පුළුවන්. හැබැයි මේක හදලා ඉන්න ඕනේ ඉස්සෙල්ලා. හැදුවට පස්සේ පුළුවන් අපිට මේක කෙටි කරන්න. ඒ කොහොමද? මේ not එකයි මේ not එකයි ඒ වගේම මේ not එකයි අයින් කරලා මේ දෙක කෙලින්ම අපිට join කරන්න පුළුවන් මෙතන. දැනුත් මේක වැඩ කරන්නේ බලන්න 1 0 වෙලාවට 1 වෙනවා 0 1 වෙලාවට 1 වෙනවා 1 1 වෙලාවට බිඳුවයි 0 0 වෙලාවටත් බිඳුවයි
10 01 වෙලාවට විතරයි වන්නේ. එතකොට උඩ එකට සමානයි. හැබැයි උඩ එක හදලා ඉන්න ඕන. උඩ එක හැදුවට පස්සේ අපිට තේරෙනවා මේක පොඩ්ඩක් කෙටි කරගන්නත් පුළුවන් කියලා. හරි. මේක පාවිච්චි කරලා එහෙමනම් ඊතුරු ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕන. හරි උත්තර ලියලා හදලා මට WhatsApp එකෙන් එවන්න. එහෙමනම් හරි අදට අපි මෙතනින් නවත්තමු. Good night. Good night, sir. Thank you.